සුබ දවසක් ඔයාලා මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ ඉතා වැදගත් මාතෘකාවක්. ඒ තමයි PayPal. ඔයා online business එකක් කරනවා නම් ඒ උපයපු මුදල් ඔයාගේ bank account එකට transfer කරගන්න නම් ගොඩක් වෙලාවට PayPal account එකක් use කරන්න වෙනවා. ඉතින් මම Fiverr වලින් ඔයාලට හරියට කොහොමද account එකක් හදාගන්නේ කියලා දුන්නා. ඒ වගේම gig එකක් දාන්නේ කොහොමද? buyer request එකක් දාන්නේ කොහොමද? ඒ වගේම order එකක් කොහොමද deliver කරන්නේ වගේම reviews කොහොමද හම්බ වෙන්නේ කියන එක ගැනත් මම කතා කළා. ඉතින් මේ Fiverr වීඩියෝ වලදී ඊළඟට කතා කරන්න තියෙන්නේ ඔයාලා earn කරපු මුදල් කොහොමද ඔයාලගේ account එකට transfer කරගන්නේ කියලා. ඉතින් ඒකට PayPal account එකක් හදන හැටි මම අද කියලා දෙනවා. ඉතින් ඔයාලට මම Fiverr ගැන කියලා දුන්න අනිත් වීඩියෝස් බලන්න අවශ්‍ය නම් මම පහළ තියෙන description එකේ videos වල links දාලා තියෙනවා. එතනින් බලන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරනවා ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අලුත් වීඩියෝ එකක් upload කරපු ගමන් බලා ගන්න subscribe button එක ළඟ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි අද වීඩියෝ එක පටන් ගමු. ඉතින් අපිට ලංකාවේ විදියට PayPal account එකක් හදාගන්න බෑ. ඒ නිසා අපිට පිලිපීන් විදියට තමයි PayPal account එකක් හදාගන්න වෙන්නේ. මුලින්ම අපි Google search එකේ PayPal කියලා type කරලා search කරනවා. ඉතින් මේ විදියට ආවට පස්සේ මෙතන පිලිපීන්ස් කියන තැන click කරන්න. මොකද ලංකාවේ අපිට ලංකාවේ විදියට PayPal account එකක් හදාගන්න බෑ. ඉතින් මේ load වෙලා තියෙන්නේ පිලිපීන්ස් වල PayPal web page එකට. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙතන PH කියලා තියනවාද කියලා බලන්න. මේ විදියට URL එක තිබ්බේ නැත්නම් ඔයා ලෝඩ් වෙලා තියෙන්නේ පිලිපීන්ස් වල වෙබ් පේජ් එකට නෙමෙයි. ඉතින් ඔයාලට Google එකේ මේ විදියට සර්ච් කරන්න නැතුව මේ තියෙන URL එක ඔයාගේ URL එකේ ටයිප් කරලා වුණත් මේ පේජ් එකට එන්න පුළුවන්. හරි. ඉතින් ඔයා මේ පේජ් එකට ආවට පස්සේ මෙතන sign up කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතනින් account එක හදන්නේ personal account එකක් විදියටද business account එකක් විදියටද කියලා අහනවා. කියන්න ඕන දෙයක් තමයි ඔයාලා PayPal account එකට fill කරන තොරතුරු සමහර විට ඔයාලට ඉස්සරහට උවමනා වෙන්න පුළුවන්. ඉතින් මේ හැම පියවරක්ම ඔයාලා note කරලා තියාගන්නවා නම් ගොඩක් හොඳයි. ඉතින් දැන් ඔයා මෙතන business account කියන එක select කරන්න ඕනේ. මොකද අලුත් update එකක් එක්ක ඔයාට personal account එකක් හදන්න බෑ. මෙතන business account කියන එක select කරලා මෙතන next කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන business account කියන එක යටතේ තියෙන ටික fill කරන්න ඕනේ. ඉතින් මෙතන මුලින්ම අහලා තියෙනවා ඇයි ඔයා මේ PayPal එක use කරන්නේ කියලා. මෙතන පළවෙනි එක විදියට තියෙනවා භාණ්ඩ හා සේවා සඳහා payment receive කරගන්නද කියලා. දෙවෙනි එකෙන් අහනවා payment එකක් send කරන්නද කියලා. තුන්වෙනි එකෙන් අහන්නේ ඔයා මේ දෙකටම PayPal account එක use කරනවද කියලා. අන්තිම එකෙන් I am not sure කියලා අහනවා. ඉතින් ඔයා මෙතනදී both of the above කියන එක දෙන්න. ඊළඟ එකෙන් අහලා තියෙනවා ඇයි මේ payment method එක accept කරන්න කියලා. ඉතින් ඒකට ඔයා මෙතන on marketplace or freelancer platform කියන එක දෙන්න ඕනේ. ඊළඟට ඔයා මෙතෙන්ට ඔයාගේ sales value එක දෙන්න ඕනේ. ඉතින් ඒකට ඔයා මෙතන I am not sure කියන එක දෙන්න. ඒ ටික ඒ විදියට fill කරගත්තට පස්සේ ඔයා මෙතන next button එක click කරන්න. ඊට පස්සේ ඔයා මේ වගේ page එකකට load වෙනවා. ඉතින් ඔයා මෙතනට ඔයාගේ email address එක දෙන්න ඕනේ. හැබැයි ඔයා PayPal account එකක් හදන්න use කරපු email එකක් නම් මෙතෙන්ට use කරන්න එපා. PayPal account එකක් හදන්න use කරපු නැති එකක් මෙතනට දාලා මෙතනින් continue කරන්න. ඊට පස්සේ ඔයා මෙතනට password එකක් දෙන්න ඕනේ. ඔයා දෙන password එක characters 8ක් හෝ ඊට වඩා වැඩි වෙන්න ඕනේ. ඒ වගේම simple letters වගේම capital letters තියෙන්න ඕනේ. ඒ වගේම symbol එකක් හරි number එකක් හරි තියෙන්න ඕනේ. ඉතින් ඒ විදියට password එකක් දාගත්තට පස්සේ මෙතනට tick එක දාලා continue කරන්න. ඉතින් ඊට පස්සේ මේ වගේ form එකක් fill කරන්න ඇවිත් තියෙනවා. එතනට මුලින්ම ඔයාගේ name එකේ කොටස් දෙකක් දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනට business name එකක් දෙන්න ඕනේ. එහෙම දෙන්න වෙන්නේ අපිට business account එකක් විදියට PayPal හදාගන්න වෙලා තියෙන නිසා. ඉතින් ඔයා මෙතනට ඔයාගේ business එකේ name එක දීලා මෙතනට ඔයාගේ phone number එක add කරන්න ඕනේ.
මෙතනින් ශ්‍රී ලංකා කියන එක තෝරලා මෙතනට ඔයාගේ ෆෝන් නම්බර් එක දෙන්න. ඊට පස්සේ මෙතන බිස්නස් ඇඩ්‍රස් කියලා තියෙනවා. ඉතින් ඔයාට මෙතනදී ඔයාගේ ඇත්ත විස්තර ෆිල් කරන්න හැකියාවක් නැහැ. ඒකට ෆිල් කරන්න වෙන්නේ පිලිපීන් වල ඇඩ්‍රස් එකක්. ඉතින් පිලිපීන් වල ඇඩ්‍රස් එකක් හොයාගන්න වැඩි අමාරුවක් නැහැ. ඔයාට කරන්න තියෙන්නේ Google එකට ගිහින් පිලිපීන් shop address කියලා සර්ච් කරන එක. ඊට පස්සේ මෙතන view all කියන එක ක්ලික් කළාට පස්සේ ඔයාලට මෙතනින් පිලිපීන් ඇඩ්‍රස් එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදියට පහළට ගිහින් බැලුවොත් මෙතන මේ තියෙන page වලින් කැමති එකක් සිලෙක්ට් කරලා මේ විදියට එක ඇඩ්‍රස් එකක් උඩ ක්ලික් කළාට පස්සේ සම්පූර්ණ ඇඩ්‍රස් එකම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන ඇඩ්‍රස් එක මම මේ විදියට ෆිල් කරනවා. ඉතින් ඔයාලා මේ විදියට මෙතන සිටි එක ෆිල් කරගත්තට පස්සේ ඊට අදාළ zip code එක මෙතනට දාන්න ඕනේ. ඒකට ඔයා කරන්න ඕනේ දැන් මගේ එකේ විදියට නම් Metro Manila කියන එක මම copy කරගෙන Google search box එකේ paste කරගෙන මේ විදියට zip code කියලා type කරලා search කරන්න. ඉතින් ඔයාලට ඊට පස්සේ අදාළ සිටි එකට එන zip code එක මේ විදියට බලා ගන්න පුළුවන්. දැන් ඔයා හොයාගත්ත zip code එක මෙතනට දාගන්න. මෙතන province එක අහලා තියෙනවා. ඉතින් මෙතන city එකට දාගත්ත name එකම මෙතනක් තියෙනවා. මගේ එකේ විදියට නම් Metro Manila කියන city එක මේ විදියට හොයාගෙන click කරනවා. ඊළඟට primary currency එක විදියට තියෙන්නේ Philippine peso කියලා. ඉතින් ඒ වෙනුවට ඔයාලට අවශ්‍ය නම් මෙතන US dollar කියන එකට වෙනස් කරගන්න පුළුවන්. මොකද පිලිපීන් පෙසෝ වලට වඩා US ඩොලර් කියන එක අපිට තේරෙනවා. ඉතින් ඒ ටික මේ විදියට ෆිල් කරගත්තට පස්සේ කන්ටිනියු කරන්න කලින් මේ ටික ඔයා කොහේ හරි ලියා ගන්න. නැත්නම් ෆොටෝ එකක් හරි ගහ ගන්න ඕනේ. මොකද ඔයා මෙතන ෆිල් කළේ ඔයාගේ ඇත්ත තොරතුරු නෙමෙයි. ඉතින් ඒ ටික ඒ විදියට නෝට් කරගත්තට පස්සේ මෙතන agree and continue කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගෙන් business type එක අහනවා. ඒකට ඔයාලා ඉන්ඩිවිඩුවල් කියලා සිලෙක්ට් කළාට පස්සේ මෙතනින් ඔයාලගේ ප්‍රොඩක්ට් එකේ හරි සර්විස් එකේ හරි කීවර්ඩ්ස් ඉල්ලනවා. ඉතින් ඒකට මම මෙතන ඉලෙක්ට්‍රොනික්ස් ස්ටෝර්ස් කියන එක සිලෙක්ට් කරනවා. මෙතනදී ඔයාලට මේකම දාන්න ඕන කියලා එකක් නැහැ. ඔයාලට කැමති එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන වෙබ්සයිට් එකක් අහනවා. ඒ කියන්නේ ඔයාලගේ බිස්නස් එකට වෙබ් පේජ් එකක් තියෙනවා නම් ඒ වෙබ්සයිට් එකේ URL එක මෙතනට ඇඩ් කරන්න පුළුවන්. ඉතින් එහෙම නැති වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙතන continue කියන එක ක්ලික් කරන්න. ඉතින් continue එක ක්ලික් කළාට පස්සේ ආයෙත් ඔයාලට මේ වගේ fill කරන්න ඇවිත් තියෙනවා. දැන් ඉතින් මෙතනට ඔයාලගේ birthday එක add කරන්න ඕනේ. ඉතින් මෙතනට 21කට වැඩි birthday එකක් දුන්නොත් තමයි ගොඩක් හොඳ. මෙතන nationality කියන එකට Philippine කියන එකම තියන්න. ඊට පස්සේ මෙතන identity document කියන එකට ඔයාලා driver's license කියන එක select කරන්න. මොකද ඔයාගේ PayPal account එකට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඒ කියන්නේ ඔයාගේ account එක restore කරන්න වුණොත් driving license එක ඉදිරිපත් කරන්න වුණොත් ඔයාලට ඒක ලේසියෙන්ම edit කරලා ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ හින්දා ඔයා මතක ඇතුව ඔයාගේ නොවන තොරතුරු note කරලා තියාගන්න. ඔයා මෙතනදී add කරපු ඔයාගේ තොරතුරු උනත් අමතක වෙයි කියලා හිතෙනවා නම් මම වීඩියෝ එක පටන් ගද්දි කිව්වා වගේ හැම තොරතුරක්ම ෆොටෝ එකක් ගහලා හරි තියාගන්න. දැන් ඔයාට මෙතන Philippines driving license number එකක් දාන්න වෙනවා. ඉතින් ආයෙත් ඔයා Google එකට ගිහින් Philippines driving license කියලා search කරන්න. ඊට පස්සේ මෙතන image කියලා තියෙන තැන click කරන්න. දැන් ඔයාලට Philippines driving license image බලා ගන්න පුළුවන්. ඉතින් මේ image වල ඔයා license number එකේ format එක බලන්න. ඉතින් මේ හැම number එකක්ම පටන් ගන්න D letter එකෙන්. ඒ වගේම මෙතන numbers 10ක් තියෙනවා.
ඉතින් ඔයා ඒ ෆෝමැට් එකටම මෙතන නම්බර් එක දාගෙන මෙතන current residential address කියන තැනට same as organizations address කියන එකට ටික් එක දාගෙන මෙතන submit කියන එක ක්ලික් කරන්න. ඔයා දාපු driving license එකත් මතක ඇතුව නෝට් කරලා තියාගන්න. ඉතින් ඔයා දැන් ඔයාගේ PayPal business account එක හදාගෙන ඉවරයි. මම දැන් මෙතන balance කියන එක ක්ලික් කරනවා. දැන් ඔයාට බලන්න පුළුවන් මෙතන USD කියන තැන 0 කියලා තියෙන්නේ. ඒ වගේම මෙතන primary currencies කියන එකට US dollar කියලා වැටිලා තියෙනවා. දැන් ඔයාට තියෙන්නේ ඔයාගේ email එක verify කරගන්න. ඒකට ආයෙත් ඔයාලා මෙතන summary කියන එක ක්ලික් කරන්න ඕනේ. දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් confirm email address කියලා message එකක් ඇවිත් තියෙනවා. ඉතින් මෙතන see details කියන එක ක්ලික් කරලා බලන්න තවම ඔයාගේ mail එක confirm වෙලා නැහැ. දැන් ඔයා මෙතන edit කියන එක ක්ලික් කරලා confirm this email address කියන එක ක්ලික් කරන්න ඕනේ. එතකොට මෙතන තිබුණ message එක වෙනස් වෙලා තියෙයි check your email inbox to confirm කියලා. දැන් ඔයා PayPal account එක හදන්න use කරපු mail එකට ගිහින් බලන්න ඔයාට මේ විදිහට mail එකක් ඇවිත් ඇති. දැන් ඔයාට පුළුවන් මෙතන confirm my email කියන එක ක්ලික් කරලා ඔයාගේ mail එක confirm කරගන්න. දැන් ඔයාට ආයෙත් මේ විදිහට password එක type කරන්නයි. ඔයා මෙතන ඔයාගේ password එක type කරලා මෙතන confirm email address කියන එක ක්ලික් කරන්න. හරි. දැන් ඔයා PayPal account එකක් හදාගෙන email address එක verify කරගෙන ඉවරයි. මම හිතන්නේ අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති. ඒ වගේම මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නම් ඔයාගේ බැංක් කාඩ් එක කොහොමද හරියට PayPal එකට ඇඩ් කරගන්නේ කියලා. ඉතින් යන්න කලින් මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හමු වෙමු. සුබ දවසක්.